Hello guys, මෙන්න සර්ප්‍රයිස් කියලා අදත් ආවා දහම YouTube channel එකෙන්. එහෙනම් මේ channel එක බලන අලුත් කෙනෙක් ඉන්නවා නම් මතක ඇතුව subscribe කරලා තියාගන්න. පරණ කෙනෙක් ඉන්නවා නම් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් කතා කරන්න පරක්කු වෙනවා, පරක්කු වෙන්න ලේට් වෙන හින්දා අපි යන් අපේ පළවෙනි වීඩියෝ එකට. වීඩියෝ එකක් දාලා තියෙනවා මේ මෙන්න මූ ආයේ පටන් අරන් කියලා. කවුරුත් නෙමෙයි ඉන්නේ මේ අපි දනා වීඩියෝ එක බලන්න මෙමු. දසුනි දිමන්තිකා කියලා සක්කිලි ලැට් ගඳ පැඩ්ඩියෙක් මට දාලා තියෙනවා. හුඹම රීලා හුඹම බෙට්ට කාලා පෙන්නපන් අයියන්ඩි කියලා. ඕ ඕ වැරදි මිනිහට කියලා තියෙන්නේ. ඒක තමයි මේ පෙන්නන්න යන්නේ. පෙන්නනවා තමයි. මොකයිද? සුදු අම්මිලා. ධනේ අයියාගේ බෙට්ට බලන්න ආසද? අම්පෝ මේ සක්කිලි වැඩනේ කරන්නේ. තාම වතුර ගහන්න ආසද? ඔන්න සුදු අම්මිලා. අප්පට හුඩු. ඔන්න බලව මං රීපු බෙට්ට තටමලා තටමලා අයියෝ. තමයි මේ බෙට්ට දාගත්තේ. කරපිංච කෑලි මේකුත් තියෙනවා වන්න. රීපු එක. උඹලට පේනව නේද මං රීපු එක? සී. උඹලා මේ ඔයි ඔයි. මට කියලා තිබ්බා එඩිට මේක කපලා අයින් කරන්න. වතුර ගැහුවේ නෑ බලව මං තාම ඉන්නේ ඇට්ටිම්බෙන්. දැන් මං තව චුට්ටකින් වතුර ගහ ගන්න ඕනේ. වතුර ගහලා කලිසම් මේක ඇඳගෙන මේ ගෙට ගිහිල්ලා මං මේ බෙට්ට ඉස්සලා පීරිස් මේ පැත්තකින් අරන් තියලා පස්සේ පීරිස් එකට දාලා ගෙට ගිහිල්ලා බෙට්ට කන්නවා. මේ ඇති ඇති මේ වීඩියෝ එක ඇති තවත් දිගටම බලන්න බෑ මේක. අයියෝ ඒ නම සක්කේ වැඩන්නේ කරන්නේ. මම දන්නේ දාලා තියෙන කමෙන්ට් එකක් කියවල මෙමු. පළවෙනි කමෙන්ට් එකේම දාලා තියෙනවා නේ. නාම තෙර පර්කි, නාම තෙර පර්කි. Okay. සුපිරි එකක්. ඊට පස්සේ දාලා තියෙනවා තව එකක්. බත් කන ගමන් හිටියේ යකෝ. විසීය වමනට ආවා. ඇත්තනේ පළවෙනි වීඩියෝ එක බලන කෙනෙක් ඉන්නවා නම් මේ කන ගමන් මේ වීඩියෝ එක බලන කෙනෙක් ඉන්නවා නම් ඇත්තටම පව් කියලා තමයි කියන්න තියෙන්නේ. ඇති ඇති ඇති. දනාගේ වීඩියෝ ඇති. අපි යන් අපේ අනිත් වීඩියෝ එකට. දනා තමයි හොඳටම කළේ පළවෙනි වීඩියෝ එකම ආරම්භය ගත්තා හොඳයි. දනාගේ වීඩියෝ එකක් දාලා තියෙනවා මේ කැච් ඉන් 4K කියලා. 4K ඒකත් බලමු. අප්පට උඩු. ඔව්. ගේ කැල්ල තියෙන්නේ. කැඩිච්ච ගේ පෙන්නනවා. අවුලක් නෑ ෂේප් එක ගහනවා. වීඩියෝ එක කැමරා උස්සන් ආවට වැඩක් නෑ. දැන් ලොකු වැඩක් කර කර හිටියේ. Yeah, boy. ගානට බිත්තියේ බැලන්ස් කරලා අවුලක් නෑ බැලන්ස් එකක් ගහනවා. සුපිරි එක පේන්නේ නෑ. මොනවද කරේ කියලා ඔයගොල්ලෝ දැක්කේ නෑ නේ. මං දැක්කේ නෑ. කමෙන්ට් එක දාලා තියෙනවා. පසිඳු දුලක්ෂණ දිසානායක ඉක්මනට නාකි වෙන්න. අයියෝ ඇත්තට ඉක්මනට නාකි වෙන්නේ නෑ නේ. අපිටත් පෙන්වන්න තිබ්බේ එහෙනම් බිත්ති බඳිනවා පෙන්වන්න තිබ්බා. ඊට දාලා තියෙනවා මේ අපිට තව කල් තියෙනවා කියලා. ඇත්තනේ අපිට තව කල් තියෙනවා. ඉවසලා ඉමු ඈ. අපිට බිත්තියෙන් බඳින්න කාලයක් එයි. ඒ කාලෙට බිත්තියක් බැඳගමු අපි. තව වීඩියෝ එකක් දාලා තියෙනවා මේ කෑල්ල ගතින් විතරක් අල්ලලා එන එකේ අවසන් ප්‍රතිඵල කියලා. මොකක්ද දන්නේ අවසාන ප්‍රතිඵලේ? අවසාන ප්‍රතිඵලෙත් බලමු. අවුලක් නෑ. බැලන්ස්. දුන්න තෑග්ගේ කැමරාවක්. පට සිරි වෙනවනේ. අයියෝ අවුල් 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 හොඳටම අවුල් ඒක නම්. කොල්ලා ගිහිල්ලා තෑග්ගක් දෙනවා කෙල්ලට. අරගෙන යනවා ඒ වුණාට. මං හිතන්නේ අතින් අත අල්ලලා නෑ බුවා. ඒක තමයි ඔය අවුල නැත්තම් මේ දන්නවනේ සීන් එක මොකද කියලා. ඇත්තටම අවුල්. අබසරණ කමෙන්ට් දාලා තියෙනවා මේ මටත් මෙහෙම වෙයිද දන්නේ නෑ කියලා. වෙයිද දන්නේ නෑ. දැන්ම මේ වීඩියෝ එක බලපු කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් ගිහිල්ලා චෙක් එකකින් පාරක් දාලම් බලන්න. නැත්තම් ඉතින් එනම අවුල් හොඳේ. තව වීඩියෝ එකක් දාලා තියෙනවා මේ සෙට් එකේ මෝඩ යාළුවා විහිළුවක් කරනවා. සෙට් එකේ මෝඩ යාළුවා විහිළුවක් කරන් කොයි වගේද බලන්න. ෆිල්ම් එක මේ ඩ්‍රම්ස් වලට ගිහලා මොකද්ද වුනේ? මගෙන් ඇහුවා කොල්ලෙක් ඇවිල්ලා මේ මොකද්ද මේ මොහි නෑ හොල්මන් මන්දිරයට යන්න කියලා. ඔව් ඊට පස්සේ මෝහිනි වගේ. නෑ ළමයි හොයාගෙන යන ගමන්. ආ. හිනා වෙලා හිනා වෙලා ඌ ඒකට කැමති. හිනා වෙයල්ලා හිනා වෙයල්ලා වීඩියෝ එක බැලුවා නම් හිනා වෙයල්ලා. වීඩියෝ එක දැන් හිනා වෙන්න. හිනා යන්න නැත්තම් මක් කරන්න මේ. කරන්න දෙයක් නෑ. මාර විහිළු තමයි කරන්නේ. සුපිරි විහිළු. හිනා යනවා හිනා කාලා මැරෙනවා. මේ වීඩියෝ එක බලලා හිනා කාලා මැරෙනවා. තව වීඩියෝ එකක් දාලා තියෙනවා මේ වත්ත පහල හිටපු ගැරන්ඩි දෙන්නෙක්ට බූන්දෙල් ගැහුවාම උන් දෙන්න මොකද කරන්නේ? ටිකක් බලන්න.. ගැරඩි දෙන්නෙක්ට මූ තෙල් ගහලා නෙමෙයි මේක නිකන් මේ ගැරඩි ලෙට්ට මේ උදැල්ලකින් ගහලා වගේ මුන් නිකන් ඉන්නේ අප්පෝ. ගැරඩියට භූමි තෙල් ගහලා වගේ නේ. ඇත්තම මේ ගැරඩියට භූමි තෙල් ගහලා වගේ නම් මේ අවුල් වෙන නටන විදිය නෑ එනට පවුල් අර කෙල්ලෙක් හිටියා. අයියෝ නටන විදිය එනම අවුල් එනම අවුල් කමෙන්ට් දාලා දෙනවා මේ කුක්කු වෙලේ පණුව හොයනවා වගේ අරකි නටන්නේ. කුක්කු වෙලේ පණුව හොයනවා වගේ තමයි ඒකේ නටන්නේ නෑ. මිනින්දෝරු දෙපාර්තමේන්තුවේ වැඩ කරපු දෙන්නෙක් මිනින්දෝරු දෙපාර්තමේන්තුවේ වැඩ කරපු දෙන්නෙක්ද කියන්නත් බෑ බෑ. ඔළුව වැදුනොත් දත් ටික බඩේ. ඇත්තනේ ඔළුව වැදුනොත් එහෙම දත් ටික බඩේ. ආයෙත් අහන්න දෙයක් නෑ. වීඩියෝ එකක් දාලා තියෙනවා මේ සෙට් එකේ ඉන්න එකෙක් ගායකයෙක් වුණාම ඌ සින්දු කියද්දි. ඌ ගායකයෙක් වුණාම සින්දු කියද්දි මොන වගේද දන්නේ නෑ. පුන් සඳ අපට උඩු. කාලුව බිඳ රන් කෙඩි සේම නන්නන් නිරිඟු ඉදිනවද තුන් යම හීන දැක දැක මට දැයි ගෙදර ඉඳ රන් අයියෝ සුපිරි සින්දුවක් කියන්නේ කනට මී පැණිවක් කරනවා වගේ දැනුනේ. ඇත්තට මේ සුපිරි සින්දුවක් තරහා රවුන්ඩ් එකට යවන්න පුළුවන් සින්දු කියන විදිය නම් එක්සලන්ට්. මේ දාලා තියෙන කමෙන්ට් කියවන්න බෑ ඇත්තටම අවුල් නේද හොඳටම අවුල් කමෙන්ට් ටිකක් දාලා තියෙන්නේ. අපි ඊළඟ වීඩියෝ එකට. අඩේ මොකද්ද අඩේ උනේ කියලා. මොකද්ද අඩේ උනේ? බලමු අඩේ. පත්තු කරා. දැම්මා. අප්පට හුඩු. කඩන් ඇන්නනේ. බොකවලද්ද මන්ද ඒක නම්. ඔව්. බොකවලද්ද කොහෙද? අප්පා. නාලා ඉන්නේ. මොකද්ද ඒ වුනේ? ඒක නම් බලන්න බෑ ඇත්තටම වෙනම අවුල් නේ. මధుරංග දෝ සුදර්ශ දාලා තියෙනවා මේ කක්කුස්සියට නේ වැටුනේ කියලා. ඔව් කක්කුස්සි වලකට වැන්නේ. මේ තව වීඩියෝ එකක් දාලා තියෙනවා මේ තායි ඇඩ් එකක් නම් මිස් කරගන්න එපා කියලා. තායි ඇඩ් එක. ඔව් තායි ඇඩ් එක. තායි වල ගියා නම් සුපිරි ඇඩ් ටිකක්. මේක මොකක්ද දන්නේ මේ ඇඩ් එක. ටිකක් බලන්න. අර යනවා. මදුරුවන්ට ගහන්න දුක. මදුරුවන්ට ගහන්න තමයි. ආ ගෑස් එකත් ඇරලා වගේ. වඩු ගහයිද? අම්මට ගැහුවා. ඒ විදිහටම යනවා. ගහේ තෙල්ලිලා හරි වවුලා. ขาวเสมอใต้วงแขน අම්මට හුඩු. มิสทีนดีโอสเปรย์ไวท์เนอร์ มิสทินมาแล้ว ගහනවා මාකටිං පාර සුපිරියටම ඈ. තායි වල ගහන්නේ සුපිරිම මාකටිං ඇඩ් ටිකක්. මේකත් ඒ වගේ සුපිරි ඇඩ් එකක් තමයි මේකත්. මේ ඇත්තටම ඒක නම් සුපිරි ඈ. ලංකාවේ මේ පජාත ඇඩ් වලට වඩා මේ ඇඩ් නම් මේ 1000කින් සම්පත. අදත් මට පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද මෙතන මොකේද? ඇත්තටම සුපිරි. මේ වගේ ඇඩ් නම් බලන්නත් පුළුවන්. එහෙනම් අදත් දහමා YouTube channel එකෙන් වීඩියෝ ටිකක් ඔයගොල්ලන්ට අරගෙන ආවා. ඉතින් මේ ඇත්තටම හැමෝටම කියන්න තියෙන්නේ මේ channel එක බලන්න අලුත් කෙනෙක් ඉන්නවා නම් මේ channel එක මතක ඇතුව subscribe කරලා තියාගන්න. අපිත් එක්ක මුල ඉඳන් එකතු වෙලා ඉන්න කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලෝ දිගටම වීඩියෝස් බලන්න. ඉතින් ආයිත් දවසක මේ වගේ වීඩියෝ ගොඩකින් හම්බෙමු. එහෙනම් ජය වේවා.